මම අද යන්නේ කුකුල් වැල්ලට. මෙතන පාරේ තියෙනවා සිටියමක් ගහලා. නමුත් ඒකවත් මේ ඇල්ල ගැන සඳහනක් නැහැ. මේක තියෙන්නේ පාරෙන් මීටර 200ක් විතර කැලේ ඇතුළට යන්න ඕනේ. මෙතෙන්ට එන්න පුළුවන් ආරම්භනාවට එන හැටි ගොඩක් අය දන්නවා ඇති. මහනුවර මණික්කින්නෙන් නාරම්පනාවට ඇවිල්ලා මෙතෙන් එන්නත් පුළුවන්. නැත්නම් තෙල්දිනිය පාරෙන් ඇවිල්ලා වරුතොටින් හැරිලා නාරම්පනාව හරහා මෙතෙන් එන්නත් පුළුවන්. පොඩ්ඩක් වැස්සෙන්දා ගියල්ලේ වතුර වැඩි ඇති. අපි ගිහලා බලමු. ප්‍රධාන දියැලට යන පාරේ පැත්තකින් හම්බ වෙනවා තව පොඩි දියැලක්. ඒකත් ලස්සනයි. ගිහින් බලමු. ගමෙන් පිට මිනිස්සු සාමාන්‍ය තරමින් එනවා මේ තැන් වලට වීකෙන්ඩ් එකේ. නමුත් මේ දවස්වල වැස්සයි කොරෝනායි හින්දා එහෙම කට්ටිය එනවා අඩුයි ගොඩක්ම. ඒකයි අද සෙනග නැත්තේ. ප්‍රධානම දියැල්ල තියෙන්නේ තව ටිකක් උඩ. එතෙන්ට යමු.
ඔන්න කුකුල් එල්ලට ආවා. මෙතෙන්ට ආවට පස්සේ පොඩ්ඩක් දුක හිතෙනවා. මොකද මෙතෙන්ට කලින් ආපු කට්ටිය සිලි බෑග්, සිගරට් පැකට්, බියර් ටින් වගේ ඒවා දාලා ගිහලා තියෙනවා. ඒ හින්දා මම ඔයාලගෙන් පොඩි ඉල්ලීමක් කරනවා. මෙතෙන්ට එනවා නම් අනිවාර්යයෙන්ම තමන් ගෙනාපු දේවල් ආපහු රැගෙන යන්න. මේ සුන්දර පරිසරය ආරක්ෂා කරන්න කියලා. ආපෙගේ පොඩ්ඩක් නාමුනේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මෙතෙන්ට නාන්න එනවා නම් මෙතන උඩට නැගලා අයිනට එන්න එපා. බිමට වැටුනොත් එහෙම මෙතන ලොකු ගල් තලාවක් තියෙන්නේ. ජීවිත හානි වෙන්න පුළුවන්. ඒ වගේම මේ පැත්ත නෙමෙයි. මේ පැත්ත ටිකක් ගැඹුරුයි. ඒ හින්දා නානකොට තමන්ගේ ආත්ම ආරක්ෂාව ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මම නම් නාගත්තා මාර්ග පරිපයි සීතල වතුර ටික ඒ වගේම ඔයාලගෙන් ආපහු ආදරණීය ඉල්ලීමක් කරනවා. මෙතෙන් එනවා නම් මෙතන තියෙන්නේ හරිම නිෂ්කලංක පරිසරයක. ඒ නිසා මම ඔයාලගෙන් ආදරණීය ඉල්ලීමක් කරනවා. කරුණා කරලා මේ දැන තියෙන සුන්දරත්වය ආරක්ෂා කරන්න. පොලිතීන් කසල වගේ දේවල් මෙතන දාලා යන්න එපා. කරුණා කරලා ඒ අරන් යන දේවල් ආපහු අරන් යන එක තමයි හොඳ. එහෙනම් ආයෙත්